මේ 2021 තියරි පන්තියට දාන වීඩියෝ එක 2021 තියරි පන්ති අපි මේ වෙනකොට ආලෝකයේ පාඩමේ තල පෘෂ්ඨ වර්තනයේ තියරි කරලා ඉවරයි. ගිය සතියේ උදාහරණ ටිකකුත් සාකච්ඡා කරා. අපි අද තව උදාහරණ ටිකක් සාකච්ඡා කරලා පාඩම ඉවර කරමු. අපි ඉන්නේ homework 10. හරිද? homework 10 තව අමාරු ගණන් ටිකක් සාකච්ඡා කරලා අපි තල පෘෂ්ඨ වර්තනය ඉවර කරමු. ලබන සතියේ මම හිතාගෙන ඉන්නේ ප්‍රිස්ම වර්තනය පටන් ගන්න. හරි? අපි යන් අද 13 වෙනි ගානට මුලින්ම 13 වෙනි ගාන රූපයේ පරිදි වර්තනාංකයේ n1 වන ABCD ඍජුකෝණාශ්‍රය වර්තනාංකයේ n2 වන ජලය තුල ගිල්වා ඇත. AB පෘෂ්ඨයෙන් ඇතුල් වන කිරණය CD වලින් නිර්ගත වීමට කෝණයේ උපරිම ඇල්ෆා අගය බව පෙන්වන්න කියලා තියෙන්නේ. ඇල්ෆා වල උපරිම අගය අපි සටහනක් ඇඳලා බලමු. ඍජුකෝණාශ්‍රාකාර වීදුරු කුට්ටියක් තියෙන්නේ. ওই විදිහට වර්තනාංකය n1 කියලා කියන්නේ. අවට ජලය තියෙන්නේ n2 කියලා කියන්නේ. එතකොට මෙන්න මෙතන ඇතුල් වෙන කිරණය AB පෘෂ්ඨයෙන් ඇතුල් වෙන ආලෝක කිරණය එතන කියනවා පතන කෝණය ඇල්ෆා කියලා. මේ ආලෝක කිරණය CD පෘෂ්ඨයෙන් නිර්ගත වෙන්න ඕනලු. මුලින්ම තේරුම් ගන්න AB පෘෂ්ඨයෙන් පතනය වෙන ආලෝක කිරණයක් වර්තනය වෙලා වීදුරු කුට්ටියට ඇතුල් වුණාම එයා පතනය වෙනවා AD පෘෂ්ඨයට. මෙන්න මෙතනදී. එතකොට AD පෘෂ්ඨයට පතනය වෙලා AD පෘෂ්ඨයෙන් නිර්ගත නොවුනොත් තමයි CD පෘෂ්ඨයට පතනය වෙන්නේ. තේරුණාද කියන්නේ? දැන් මෙයා AD පෘෂ්ඨයෙන් එළියට ගියොත් AD වලින් නිර්ගත වුණොත් CD වලට පතනය වෙන්නේ නැහැ. එතකොට අපි මුලින්ම තේරුම් ගන්න ඕන CD පෘෂ්ඨයෙන් නිර්ගත වෙන්න නම් අනිවාර්යෙන් AD පෘෂ්ඨයෙන් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් වෙන්න ඕන. පැහැදිලිද? ඒක මුලින්ම ලියාගත්තා නම් හොඳයි. CD පෘෂ්ඨයට පතනය වෙන්න ඕනේ. නිර්ගත වෙන කලින් CD පෘෂ්ඨයට පතනය වෙන්න ඕනේ. එතකොට CD පෘෂ්ඨය ළඟට කිරණය එන්නේ AD පෘෂ්ඨයෙන් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් සිද්ධ වුණොත් විතරයි. හරිද? එහෙනම් ඒක තමයි අපේ පළවෙනි තර්කය. කිරණය CD පෘෂ්ඨයෙන් නැත්නම් CD පෘෂ්ඨයට පතනය වීමට නම් AD පෘෂ්ඨයෙන් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට ලක් විය යුතුය. හරිනේ? පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට ලක් වෙන්න ඕන AD පෘෂ්ඨයෙන්. එතකොට AD පෘෂ්ඨයෙන් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට ලක් වෙන්න නම් මෙන්න මේ කෝණය මම θ කියලා ගත්තොත් ඒ සඳහා AD මත පතන කෝණය θ අවදි කෝණය C ට වඩා විශාල වෙන්න ඕන. හරිනේ? අවදි කෝණය C ට වඩා විශාල විය යුතුය. AD වලින් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් වෙන්න නම් θ කියන කෝණය අවදි කෝණයට වඩා විශාල වෙන්න ඕන. කවුද C? අවදි කෝණය බලපාන්නේ වීදුරු ජල අතුරු මුහුණත සඳහා. හරිද? එතන අපි එක ලියමු වරන්ලි C යනු n1 හා n2 මාධ්‍යවල අතුරු මුහුණත සඳහා අවදි කෝණයයි. පැහැදිලිද කියන්නේ? C කියන්නේ n1 n2 මාධ්‍යවල අතුරු මුහුණත AD සඳහා අවදි කෝණය. ඒතර අවදි කෝණයට වඩා පතන කෝණය විශාල වෙන්න ඕන පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් වෙන්න. අවම වශයෙන් සමානවත් වෙන්න ඕන. හරිනේ? අවම වශයෙන් සමානවත් වෙන්න ඕන. ඉතින් අපි මේ අවම අවස්ථාවට තර්ක කරමු. අපි දන්නවා ජ්‍යාමිතිය අනුව මේක ලම්බකයනේ. මෙතන θ කෝණයමයි ඉන්නේ අභිලම්බයත් සමග. එතන මේක ලම්බකය. මේකත් ලම්බකය. එහෙනම් මේ ලම්බක දෙක එකිනෙක ලම්බකයි. මේ කෝණය 90යි. එහෙනම් මේ කෝණය කීයද? මේක θ කියලා ගත්තොත් මෙන්න මෙතන කෝණය 90 ඍණ θ වෙන්න ඕන. ජ්‍යාමිතිය. හරි? මේ කෝණය θ කියලා ගත්තොත් මෙතන කෝණය 90 ඍණ θ වෙන්න ඕන. පැහැදිලිද? එතකොට මෙන්න මේ AB පෘෂ්ඨයේ වර්තනයේට මට ස්නෙල් නියමය දාන්න පුළුවන්. මම මෙතන ලියන්නම් AB හි වර්තනයේට ස්නෙල් නියමය දාන්න හදන්නේ පතන n
වර්තන සමානයි sin i බෙදීම sin r. පතන කිරණ තියෙන්නේ ජලයේ. වර්තන කිරණ තියෙන්නේ වීදුරුවේ. දැන් මේ ලියන්න පුළුවන් මේක අනුපාතයක් විදියට සාපේක්ෂ වර්තනාංකය n වර්තන බෙදීම n පතන සමානයි sin i කියන්නේ ඇල්ෆා sin r r කියන්නේ අණුව ඍණ θ හරිද? වර්තන කිරණ වීදුරුවේ n1 පතන කිරණ ජලයේ n2 සමානයි sin ඇල්ෆා මෙතන අණුව ඍණ θ කියන්නේ cos θ. ඔන්න ඔය විදිහට තමයි එක සම්බන්ධයක් එන්නේ. හරිද? ඊළඟ එක අපි දන්නවා θ c ට වඩා වැඩි වෙන්න ඕන. අවම වශයෙන් සමානවත් වෙන්න ඕන. c කියලා ගත්තේ අවදි කෝණය. අවදි කෝණය හොයාගන්න පුළුවන් අපිට AD පෘෂ්ඨයට අවදි අවස්ථාවට සමීකරණය දැම්මොත්. හරි? ඒකත් ලියන්නම් මෙතනින් මම. AD පෘෂ්ඨයට විරල n ගහන එකයට sin c දාන්න හදන්න. එතකොට n ගහන බෙදීම n විරල සමානයි එකයට sin c. ගහන මාධ්‍ය වීදුරු විරල මාධ්‍ය ජලය එකයට sin c. එකයට sin c. දැන් මෙන්න මෙතනනුත් අපි දන්නවා n1 බෙදීම n2 sin alpha බෙදීම cos θ කියලා. මෙතනින් එනවා n1 බෙදීම n2 එකයට sin θ කියලා. හරිද? එකයට sin θ කියලා. දැන් අපි තේරුම් ගන්න ඕන අපේ θ කෝණය. හරිද? අපි මේ සලකන θ කෝණය c ට වඩා වැඩි වෙන්න ඕන. අඩුම ගානේ θ c ට සමානවත් වෙන්න ඕන. අවම වශයෙන්. හරිද? දැන් අපි මෙහෙම දෙයක් දන්නවා. මෙතන CD පෘෂ්ඨයට පතනය වෙන්න නම් AD පෘෂ්ඨයෙන් පූර්ණාභ්‍යන්තර පරාවර්තනයක් වෙන්න ඕන. AD පෘෂ්ඨයෙන් පූර්ණාභ්‍යන්තර පරාවර්තනයක් වෙන්න නම් මේ θ කෝණය අවදි කෝණයට වඩා වැඩි වෙන්න ඕන. අවම වශයෙන් θ c ට සමානවත් වෙන්න ඕන. එතකොට θ ගේ අවමගය අපිට තර්ක කරන්න පුළුවන් නේ. මෙතනින් බලන්න. θ වල අවමගය c වෙන්න ඕන. හරිද? θ වල අවමගය c වෙන්න ඕන. θ කෝණය අවම වෙනකොට අණුව ඍණ θ කෝණය උපරිම වෙනවා. θ වලගේ අවම වෙනකොට අණුව ඍණ θ කෝණය උපරිම වෙනවා. පැහැදිලිද කියන්නේ? එතකොට අණුව ඍණ θ කියන්නේ මෙතන වර්තන කෝණයනේ. වර්තන කෝණය උපරිම වෙන්නේ පතන කෝණය උපරිම වුණාම. එහෙනම් මෙතන θ වල අවම අගයට එළඹෙනකොට මෙතන θ අවම වෙනකොට තමයි අණුව ඍණ θ උපරිම වෙන්නේ. අණුව ඍණ θ කියන වර්තන කෝණය උපරිම වෙන්නේ පතන කෝණය උපරිම වෙනකොට. එහෙනම් θ අවම වෙනකොට තමයි ඇල්ෆා උපරිම වෙන්නේ. පැහැදිලිද? θ අවම වෙනකොට තමයි අණුව ඍණ θ උපරිම වෙන්නේ. අණුව ඍණ θ උපරිම වෙන්නේ ඇල්ෆා උපරිම වෙනකොට. එහෙනම් θ ගේ අවම අගයට අනුරූපව තමයි ඇල්ෆා ගේ උපරිම අගය ලැබෙන්නේ. හරිනේ? θ ගේ අවම අගයට තමයි ඇල්ෆා ගේ උපරිම අගය ලැබෙන්නේ. අපි දන්නවා θ ගේ අවම අගය කීයද? c කියලා. එහෙනම් අපිට දැන් මෙන්න මෙතනින් c හොයාගන්න පුළුවන්. මෙන්න මෙතනින්. මම මෙතනින් ගන්නම් sin c n2 බෙදීම n1. එහෙනම් c sin inverse n2 බෙදීම n1 කියලා එන්නේ. c. අපි දන්නවා θ ගේ අවමගය c ට සමාන වෙනකොට තමයි ඇල්ෆා උපරිම වෙන්නේ කියලා. හරිනේ? θ ගේ අවමගය c ට සමාන වෙනකොට තමයි ඇල්ෆා උපරිම වීමක් වෙන්නේ. අපි දන්නවා දැන් c. එහෙනම් c කියන්නේ θ වල අවමගය. මෙතන c කියන්නේ කවුද? c කියන්නේ θ වල අවමගය. එතකොට θ අවමගයට එළඹෙනකොට ඇල්ෆා උපරිමගයට එළඹෙනවා. හරිනේ? θ අවමගය වෙනකොට ඇල්ෆා උපරිමගයට එළඹෙනවා. අපි දැන් c ආදේශ කළා ඇල්ෆා වල උපරිමගය හොයමු. අපි යම් මේ සමීකරණය ළඟට. හරිනේ? AB පෘෂ්ඨයේ ස්නෙල් නියමය දැම්මම අපට ලැබුණු සමීකරණය. මම ගන්නම් මේක උඩට. මේ සමීකරණයෙන් එන්නේ sin alpha බෙදීම cos θ සමානයි n1 බෙදීම n2 කියලා.
දැන් අපි දන්නවා sin alpha මෙතනින් හොයාගන්න පුළුවන් cos θ එහා පැත්තට දාලා n2 බෙදීම n1 cos θ කියලා එන්නේ. අපි දැන් හොයාගත්තා θ වල අගය අවම වෙනකොට තමයි alpha උපරිම වෙන්නේ කියලා. ඒ වගේම θ වල අවම අගය c කියලා අපි දන්නවා. එහෙනම් මම θ වලට c දැම්මොත් θ වලට c දැම්මොත් ඒ වෙලාවට alpha උපරිම වෙන්න ඕන. එහෙනම් මම මෙතන θ වලට c දැම්මොත් එතකොට alpha උපරිම වෙන්න ඕන. එහෙනම් එකත් ලියමු අපි. θ අවම විට alpha උපරිම වේ. alpha උපරිම වේ. එහෙනම් අපි එතනට යන් sin alpha උපරිම අගය සමානයි n2 බෙදීම n1 cos θ වල අවම අගය කීයද c. එහෙනම් sin alpha max සමාන වෙන්න ඕන n2 බෙදීම n1 cos c වලට. අපි c කෝණය හොයලා තින්නේ c කෝණය ආදේශ කරමු. හරිනේ? අපි c කෝණය හොයලා තින්නේ c මෙතනට ආදේශ කරමු. එතකොට sin alpha max සමානයි n2 බෙදීම n1 වාරයක් cos c කියන්නේ sin inverse n2 බෙදීම n1. cos මේ තමයි කෝණය. cos කෝණය මේ කෝණය සමාන වෙන්නේ sin inverse n2 බෙදීම n1කට. පැහැදිලිද? දැන් අපිට මේකෙන් පුළුවන් alpha max උක්ත කරලා ගන්න. alpha max ගන්න නම් sin inverse ගන්න. මේ sin එහා පැත්තට ගන්න. sin inverse n2 බෙදීම n1 ගුණ කිරීම cos වල කෝණය කෝණයනේ sin inverse n2 බෙදීම n1 කියලා. පැහැදිලි? ඔන්න ඔය විදිහට තමයි උත්තරේ එන්නේ. ටිකක් සුළු කිරීම සංකීර්ණයි වගේ පේන්න පුළුවන්. නිකන් උත්තරේ බැලුවාම එකපාරට උත්තරේ ලොකුයි වගේ පේන්න පුළුවන්. හැබැයි ගාන තර්ක කරන්නේ බොහොම සරල විදියට. CD පෘෂ්ඨයෙන් නිර්ගත වෙන්න නම් CD පෘෂ්ඨයට පතනය වෙන්න ඕන. CD පෘෂ්ඨයට පතනය වෙන්න නම් AD පෘෂ්ඨයෙන් පූර්වාභ්‍යන්තර පරාවර්තනයක් වෙන්න ඕන. θ කෝණය අවම වෙනකොට තමයි alpha කෝණය උපරිම වෙන්නේ. ඔච්චරයි ගාණි තර්කයේ තියෙන්නේ. හරිනේ? ගාණි තර්ක තියෙන්නේ ඔච්චරයි. සුළු කිරීම කරනකොට මෙතනට ස්නෙල් නියමයේ දාන්න උනා. AD පෘෂ්ඨයට විරලයෙන් ගහන එකයට sin c දාන්න උනා. සමීකරණ දෙකයි. වෙන මුකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. පොඩ්ඩක් හිතලා ගාන හදන්න තමයි ඕන. හිතන්න තමයි පුරුදු වෙන්න ඕන. හරිනේ? ෆිසික්ස් වලට නම් අනිවාර්යෙන් හිතන්න තමයි පුරුදු වෙන්න ඕන. ඊට වඩා ලොකු දෙයක් මේ ගානේ නැහැ. ගාන පැහැදිලිද? මම පියවර තර්ක කිරීම ඔක්කොම ලිව්වා. ඔයා ඒ අවශ්‍ය දේවල් මුලින් නම් බලලා ලියාගත්තා නම් හරි. මුලින් ලියපු ටික දැන් නෑ මකලා තියෙන්නේ. පිළිවෙලට ලියා ගන්න අවශ්‍ය දේවල් ඔක්කොම. හරි? ගාන ආයෙ පාරක් බලන්න. ඔලුවට දාගන්න. ටිකක් හොඳ ගානක්. අපි යන් 17 වෙනි ගානට ABCD තුනී වීදුරු බිත්ති සහිත මාළු ටැංකියක 12 සෙන්ටිමීටර දිග මාළුවෙක් සිටි AD සිට මාළුවාට දුර සෙන්ටිමීටර 4යි AD හා BC වලින් නිරීක්ෂණය කළ විට මාළුවා කවර දිගක් ඇතිව පෙනේද කියලා අහනවා. මෙතනදී ඔලුවට ගන්න වීදුරු බිත්ති තුනී ඇතුලේ තියෙන ජලය. එතකොට මට හිතෙන විදිහට මෙතන වීදුරු වල වර්තනය සලකන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ජලයේ වර්තනය විතරක් සැලකුවා නම් ඇති. මොකද තුනී වීදුරු බිත්තියෙන් සිද්ධ වෙන ඉතාමත් කෙටි වර්තනයක්. හරිද? පොඩි වර්තනය වීමක් අපි ඒක නොසලකා හැරලා ජලයෙන් සිදුවන වර්තනය සලකලා ගාන හදමු. හරිද? ඒතර ටැංකියේ තියෙන තුනී වීදුරු බිත්ති ජලය තමයි වැදගත් වෙන්නේ වර්තනයට. වීදුරු බිත්ති නෙමෙයි. මාළුව ගත්තොත් ওই විදියට මෙතන පෘෂ්ඨයේ AD මම මුලින් ගාන හදන්නම් AD පෘෂ්ඨයෙන් නිරීක්ෂණය කිරීමට අදාළව අපි AD පෘෂ්ඨයෙන් බලනවා මාළුවගේ වරල පිටිපස්සේ කෙළවර තියෙන්නේ AD සිට සෙන්ටිමීටර් 4ක් දුරින්. පිටුපස කෙළවර තියෙන AD සිට සෙන්ටිමීටර් 4ක් දුරින්. මම වරල දිහා බැලුවොත් ආලෝක කිරණ වරලේ සිට ඇසට ළඟා වෙනකොට මෙතන වර්තනය වීමක් වෙනවා. වීදුරුවේ වර්තනය ගැන නෙමෙයි හිතන්නේ මම ජලයෙන් වාතයට එනවා කියලා. වීදුරුව තුනී නිසා ඒක අමතක කරමු. ජලයෙන් වාතයට එනකොට ආලෝක කිරණ අභිලම්බයෙන් ඉවතට හැරෙනවා. එතකොට මාළුවගේ ප්‍රතිබිම්බය හැදෙන්නේ මෙන්න මේ වගේ තැනක.
මාළුවාගේ වරලේ ප්‍රතිබිම්බය හැදෙන්නේ මෙන්න මේ වගේ තැනක. පැහැදිලිද කියන්නේ? ඔන්න ඔය වගේ තැනක තමයි වරලේ ප්‍රතිබිම්බය හැදෙන්නේ. මම ඒ කෙලවර විතරක් ඇඳලා පෙන්නුවා. අපි AD පෘෂ්ඨයෙන් නිරීක්ෂණය කරනවා ජලය තුල මාළුවාගේ වල්ගයේ තියෙන සෙන්ටිමීටර් 4ක් දුරින් වල්ගයෙන් නිකුත් වන ආලෝක කිරණ ලම්බක කිරණයේ ඍජුවම ඇසට ළඟා වෙනවා. අපගමනය වෙන්නේ නැහැ. ආනත වෙන කිරණය වීදුරුවේ වර්තනය ගැන නෙමෙයි සලකන්නේ. වීදුරුව තුනී ජලයෙන් වර්තනය වෙලා වාතයට එනවා කියලා හිතුවා. එතකොට කිරණය අභිලම්බයෙන් ඉවතට හැරෙනවා. ඒ නිසා මාළුවාගේ වල්ගය නැත්නම් වරලේ කෙලවර පිටුපස කෙලවර ප්‍රතිබිම්බය හැදෙන්නේ ටිකක් ළඟින් එතනට දුර ප්‍රතිබිම්බය හැදෙන තැනට දුර මම ගන්නම් මම උඩින් ලියන්නම් ඒක ප්‍රතිබිම්බය හැදෙන තැනට දුර මම ගන්නම් x කියලා ප්‍රතිබිම්බය හැදෙන තැනට දුර මම ගන්නම් x කියලා හරිනේ ප්‍රතිබිම්බය හැදෙන තැනට දුර x දැන් පුළුවන් මට AD වලින් සිදුවන වර්තනයට අදාළව සත්‍ය ගැඹුරු දෘශ්‍ය ගැඹුරු දාන්න අපි දන්නවා වර්තන n පතන සමානයි සත්‍ය ගැඹුර බෙදීම දෘශ්‍ය ගැඹුර වර්තන කිරණ තියෙන වාතයේ පතන කිරණ තියෙන ජලයේ ANW සත්‍ය ගැඹුර කියන්නේ අතුරු මුහුණතේ සිට වස්තුවට දුර ඇත්තටම අතුරු මුහුණත AD සත්‍ය ගැඹුර කියන්නේ මාළුවාගේ වර්ල කෙළවරට දුර සෙන්ටිමීටර 4යි හරිනේ දෘශ්‍ය ගැඹුර කියන්නේ අපට පේන දුර ප්‍රතිබිම්බය හැදෙන තැන අතුරු මූණතේ සිට ප්‍රතිබිම්බයට දුර x. මෙතන ගානේ පොඩි අඩුවක් තියෙනවා. ජලයේ වර්තනාංකය දීලා නැහැ. සාමාන්‍යයෙන් අපි ANW වාතයට සාපේක්ෂව ජලයේ වර්තනාංකය ගන්නේ 4 බෙදීම 3යි. ඒක අඩුවක් ලියා ගන්න. ANW 4 බෙදීම 3යි. ANW 4 බෙදීම 3යි. මේක එන්නේ 4 බෙදීම x. සුළු කරොත් x වලට එන උත්තරේ 3යි. සෙන්ටිමීටර. එහෙනම් මේ කෙලවර පේන්නේ සෙන්ටිමීටර 3ක් දුරින්. පැහැදිලිද කියන්නේ? ඔන්න අපි වල්ගයට අදාළව තමයි ගණනය කිරීම කරේ. හරිනේ? ඊළඟට අපිට මාළුවාගේ හිස පේනවා. ඉදිරි කෙලවර. ඉදිරි කෙලවරේ මේ ඍජුවම එන ආලෝක කිරණය ලම්බකවම එනවා විදියට ආනත වෙන කිරණය මෙතනින් වර්තනය වෙලා අභිලම්බයෙන් ඉවතට යන්නේ. එතකොට අපිට ප්‍රතිබිම්බය හැදෙන තැන හොයාගන්න පුළුවන්. ඔන්න ඔය වගේ තැනක් කියලා අපි හිතමු. ප්‍රතිබිම්බය හැදෙන තැන අපිට හොයාගන්න පුළුවන්. කිරණ සටහනෙන් ප්‍රතිබිම්බය හැදෙන තැන. ඔන්න ඔය වගේ තැනක. එතකොට මාළුවාගේ හිස මෙන්න මේ වගේ තැනක තමයි ප්‍රතිබිම්බය හැදෙන්නේ. ඔන්න ඔය වගේ තමයි ප්‍රතිබිම්බය හැදෙන්නේ. හිස. අපිට හිස ප්‍රතිබිම්බය හැදෙන තැනට දුර හිසේ ප්‍රතිබිම්බය හැදෙන තැනට දුර මං ගන්නම් y කියලා. හරිනේ? හිසේ ප්‍රතිබිම්බය හැදෙන තැනට දුර මං ගන්නම් y කියලා. දැන් ආයෙ පාරක් AD පෘෂ්ඨයේ වර්තනයේද සත්‍ය ගැඹුරු දෘශ්‍ය ගැඹුරු දාන්න පුළුවන්. වර්තන n පතන සත්‍ය ගැඹුර දෘශ්‍ය ගැඹුර අනුපාතය වර්තන කිරණ වාතයේ පතන කිරණ ජලයේ සත්‍ය ගැඹුර කියන්නේ මෙන්න මේ AD පෘෂ්ඨයේ ඉඳන් මාළුවාගේ හිසට දුර. මේ ගානේ කියනවා මාළුවාගේ දිග සෙන්ටිමීටර 12යි කියලා. මෙතන වල්ගයට 4යි නම් මාළුවාගේ දිග සෙන්ටිමීටර 12යි කියලා කියනවා. හරිනේ මාළුවාගේ දිග සෙන්ටිමීටර 12යි. එහෙනම් 12යි 4යි 16යි. සත්‍ය ගැඹුර 16යි. දෘශ්‍ය ගැඹුර මම ගත්තේ y කියලා. y. ANW 4 බෙදීම 3යි. ගානේ දීලා නැහැ මේක ලියා ගන්න. ANW දත්තයක් විදියට දෙන්න ඕන. 4 බෙදීම 3යි. 16 බෙදීම y කියලා. ඊට අපි සුළු කරොත් මෙතන 4ෙන් කැපුණා y ට එන්නේ 12යි. y ට එන්නේ 12යි. x 3යි y 12යි. ඒතර වල්ගය පේන්නේ පිටුපස කෙලවර පේන්නේ AD සිට 3ක් දුරින්. හිස පේන්නේ AD සිට 12ක් දුරින්. පැහැදිලිද කියන්නේ? AD නම් හිසට දුර 12යි. AD නම් වල්ගයට දුර 3යි. එහෙනම් එම නිසා මාළුවාගේ ප්‍රතිබිම්බයේ දිග මට ගන්න පුළුවන් y ඍණ x කියලා. වල්ගයේ පේන්නේ x දුරින් හිස පේන්නේ y දුරින්. එහෙනම් මාළුවාගේ දිග කීයද? මෙතන x සහ y අතර පරතරය වෙන්න ඕන. x සහ y අතර පරතරය තමයි ප්‍රතිබිම්බයේ දිග. හරිනේ ප්‍රතිබිම්බයේ දිග xy පරතරය. y ඍණ x. y 12යි x 3යි. එහෙනම් සුළු කරාම 9යි. පැහැදිලිද කියන්නේ? එහෙනම් මාළුවාගේ ප්‍රතිබිම්බය පේන්නේ සෙන්ටිමීටර
9ක් විදියට. ගාන හදන විදිය පැහැදිලිද? AD පෘෂ්ඨයෙන් බලන්න පිටුපස කෙලවර වර්ගයේ කෙලවර වර්තනය වෙලා ලං වෙලා පේන්නේ. හිසත් එහෙමයි වර්තනය වෙලා ලං වෙලා පේන්නේ. වර්ගයට ප්‍රතිබිම්බ දුර x හිසට ප්‍රතිබිම්බ දුර y xy හොයන්න භාවිතා කරේ වර්තනයෙන් පතන සත්‍ය ගැඹුර බෙදීම දෘශ්‍ය ගැඹුර. සත්‍ය ගැඹුර කියන්නේ අතුරු මුහුණතේ සිට වස්තුවට දුර. දෘශ්‍ය ගැඹුර කියන්නේ අතුරු මුහුණතේ සිට ප්‍රතිබිම්බයට දුර. අපි xy හොයාගත්තා. xy වෙනසෙන් අපට ප්‍රතිබිම්බයේ දිග හොයාගන්න පුළුවන් සෙන්ටිමීටර 9 කියලා. ගාන හදන විදිය පැහැදිලිද? ඊළඟට කියනවා BC වලින් බැලුවොත් කොහොමද පේන්නේ කියලා. BC තියෙන්නේ මේ පැත්තේ. BC තියෙන විදියට. ඉතින් BC වලින් බැලුවාම මාළුවගේ ප්‍රතිබිම්බය කොච්චර පේනවද කියලා ගාන මං හිතන්නේ ඔයාලටත් හදන්න පුළුවන්. දැන් මේ කිරණ සටහන පැත්තකින් තියලා අලුතෙන් කිරණ සටහනක් අඳින්න හිසේ ප්‍රතිබිම්බය හොයාගන්න වල්ගේ ප්‍රතිබිම්බය හොයාගන්න ප්‍රතිබිම්බ වෙනසෙන් මාළුවගේ ප්‍රතිබිම්බයේ දිග ගණනය කරන්න පුළුවන්. AD පෘෂ්ඨයෙන් බැලුවාම ගාන හදන විදියටම තමයි BC පෘෂ්ඨයට ගාන හදන්නේ. ඒ කියන්නේ එකම ගාන දෙපාරක් හදන්න තියෙන්නේ. කියන දේ පැහැදිලිද? මම ඒ නිසා ඒක හදන්නේ නැහැ. එකම ගාන දෙපාරක් හදන එක තේරුම් නැහැනේ. මම ඒ නිසා ඒක හදන්නේ නැහැ. මම ඒ ගානේ එක විදියක් කියලා දුන්නා. AD වලින් බැලුවාම ගාන හදන විදිය මම කියලා දුන්නා. ඔයා තනියම උත්සාහ කරන්න BC වලින් බැලුවාම කොහොමද ගාන හදන්නේ කියලා. මේ විදියටම අනිත් පැත්තෙන් බලන්න. කිරණ සටහන අනිත් පැත්ත රඳගන්න. සුළු කිරීම කරලා ප්‍රතිබිම්බයේ දිග හොයාගන්න. හරිනේ? මම ඒක ආයෙ හදන්නේ නැහැ. අපි යන් 18 වෙනි ගානට 18 බීකරයක පතුලේ වක්‍රතාරය සෙන්ටිමීටර 30ක් වන අවතල දර්පණයක් ඇත. බීකරයේ 10 සෙන්ටිමීටර උසට ජලය ඇත. ජලයට ඉහළින් චලනය කරන අල්පනෙත්තක් එහි ප්‍රතිබිම්බයේ සමග සමපාත වේ නම් ජල පෘෂ්ඨයේ සිට අල්පනෙත්තට ඇති දුර සොයන්නලු. ජලයේ වර්තනාංකය දීලා තියෙනවා 4 බෙදීම 3යි කියලා. අපි සටහනක් ඇඳලා මේක පැහැදිලි කරන්න උත්සාහ කරමු. බීකරයේ පතුලේ වක්‍රතාරයේ 30ක් වන අවතල දර්පණයක් තියෙනවා. හරි. මේක බලන්න. මෙන්න මේක බීකරය කියලා හිතන්න. මේක පතුලේ අවතල දර්පණයක් තියෙනවා ඔය විදිහට. අවතල දර්පණයක්. මේ අවතල දර්පණේ වක්‍රතාරයේ 30යි. වක්‍රතා ආරය දීලා තියෙනවා 30 සෙන්ටිමීටර කියලා. හරිනේ? ඊළඟට කියනවා බීකරයේ සෙන්ටිමීටර 10ක් උසට ජලය ඇත. බීකරේ වතුර පුරවල දින සෙන්ටිමීටර 10ක් උසට. ඔය විදිහට. හරිද? ජලයට ඉහළින් චලනය කරන අල්පනෙත්තක් ප්‍රතිබිම්බයේ සමග සමපාත වේ. right. ඔය සමපාත වේ කියන වචනේ තේරුම් ගන්නකො. අල්පනෙත්තක් අපි ජලයට ඉහළින් චලනය කරොත් හිතන්න මේක අල්පනෙත්ත කියලා. ඔය විදිහට අපි අල්පනෙත්තක් කොහොම ජලයට ඉහළින් චලනය කරොත් මේ අල්පනෙත්ත ප්‍රතිබිම්බයේ සමග සමපාත වුණාලු. ප්‍රතිබිම්බයක් හැදෙනවා ඔන්න ඔය විදිහට. අපි නිල් පාටේ ගමු ප්‍රතිබිම්බයේ විදිහට. මේ වස්තුව අල්පනෙත්ත ඉහළ පහළ චලනය කරනකොට ප්‍රතිබිම්බයත් ඉහළ පහළ චලනය වෙනවා. කිසියම් අවස්ථාවක මේ දෙන්න සමපාත වුණා කියන්නේ ඔන්න ඔය වගේ වස්තුවයි ප්‍රතිබිම්බයයි එකම තැන පිහිටනවා කියන එක. දැන් මේක තේරුම් ගන්න. අපි හිතමු මේ අවතල දර්පණයේ අක්ෂය මෙන්න මේක කියලා. අවතල දර්පණයේ අක්ෂය මේක. හරිද? එතකොට මම මේ අක්ෂය දිගේ අල්පනෙත්තක් චලනය කරොත් අල්පනෙත්තක් මේ අල්පනෙත්තෙන් නිකුත් වෙන ආලෝක කිරණ එකක් මේ විදිහට ලම්බකව යන කිරණය අනිත් එක ආනත කිරණය ඔය විදිහට මේ කිරණය ජලයේ වර්තනය වෙනවා. වර්තනය වුණාම ජලයට ඇතුල් වෙන කිරණය අභිලම්බයේ දෙසට හැරෙනවා. හරි වර්තනය වුණාම ජලයට ඇතුල් වෙන කිරණය අභිලම්බයේ දෙසට හැරෙනවා. මේක අභිලම්බයේ දෙසට හැරෙනවා. අභිලම්බයේ දෙසට හැරිලා දර්පණයේ පතනය වෙනවා. දර්පණයේ පතනය වුණාම නැවත පරාවර්තනය වෙනවා. ඒතර දර්පණයෙන් පරාවර්තනය වෙලා ආය ජල පෘෂ්ඨයෙන් වර්තනය වෙලා වාතයට එනවා. ඒ කිරණ දිහා ගත්තොත් දැන් මෙතනින් අපිට තව කිරණයක් ඔය වගේ දෙන්න පුළුවන්. මේකත් මෙතන ජල පෘෂ්ඨයේ වර්තනය වෙලා අභිලම්බයේ දෙසට හැරිලා දර්පණයේ පතනය වෙනවා. පැහැදිලිද? මම ගත්ත අල්පනෙත්තෙන් නිකුත් වෙන ආලෝක කිරණ තුනක්. මේ ආලෝක කිරණ තුනම ජල පෘෂ්ඨයේ පතනය වෙලා වර්තනය වෙලා මේ ආනත කිරණ අභිලම්බයේ දෙසට හැරිලා දර්පණයේ පතනය වෙනවා. ඊළඟට මේ කිරණ දර්පණයෙන් පරාවර්තනය වෙලා ආය ජලයෙන් වර්තනය වෙලා එළියට ගිහිල්ලා ප්‍රතිබිම්බයක් හදනවා. ප්‍රතිබිම්බයක්. මේක ප්‍රතිබිම්බය නිල් පාටෙන් ඇඳ ප්‍රතිබිම්බය මේක වස්තුව. මේක වස්තුව. හරිද? මේක වස්තුව.
මේක කියන්නේ වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වෙනවා කියලා. දැන් වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වෙනවා කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. වස්තුව පිහිටන තැනම ප්‍රතිබිම්බය පිහිටන්න ඕන. වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වෙන්න නම් වස්තුව පිහිටන තැනම එතනින්ම ප්‍රතිබිම්බය පිහිටන්න ඕන. හරිද? මේ දෙක සමපාත වෙන විදිහට. එතකොට වස්තුව පිහිටන තැනම ප්‍රතිබිම්බය පිහිටන්න නම් ප්‍රතිබිම්බය හැදෙන්නේ වර්තනයෙන් පරාවර්තනයෙන් පසු කිරණ මගින්. වස්තුව කියන්නේ වර්තනයට පෙර කිරණ පවතින තැන. ප්‍රතිබිම්බය කියන්නේ වර්තනය වීම වලින් පරාවර්තනය වීම වලින් පසුව කිරණ හමු වෙන තැනනේ. එතකොට ප්‍රතිබිම්බය මෙතනම හැදෙනවා නම් වර්තනයෙන් පසු පරාවර්තනයෙන් පසු කිරණ මෙතනටම එන්න ඕන. පැහැදිලිද කියන්නේ? දැන් වස්තුවෙන් නිකුත් වන ආලෝක කිරණ අපි කළු පාටින් ඇඳන්නේ. මේවා වර්තනය වෙලා දර්පණය වෙදිලා පරාවර්තනය වෙලා ආයෙ ඇවිල්ලා ආයෙ වර්තනය වෙලා එළියට එන්නේ. එතකොට පරාවර්තනයෙන් සහ වර්තනයෙන් පසුනේ ප්‍රතිබිම්බය හදන්නේ. ප්‍රතිබිම්බය හැදෙන්නේ වස්තුව පිහිටන තැනම නම් ඒ දෙන්න සමපාත වෙනවා නම් එක මත එක මේ විදිහට සමපාත වෙනවා නම් ප්‍රතිබිම්බයට අදාළ කිරණ මේ මාර්ගයේ දිගේම අපහු වෙන්න ඕන. දැන් ප්‍රතිබිම්බය මෙතන හැදෙන්න නම් මේ පැත්තට කිරණ එන්න ඕන. පැහැදිලිද කියන්නේ? ප්‍රතිබිම්බය මෙතන හැදෙන්න මේ විදිහට කිරණ එන්න ඕන. මේ කිරණ තුන මේ විදිහට එන්න නම් මේ පාරේ එන්න ඕන. මේ කිරණ තුන මේ විදිහට එන්න නම් මේ මාර්ගේ එන්න ඕන. එතකොටනේ වර්තනය වෙලා ආපහු මේ විදිහට එන්නේ. එතකොට ගියපු පාරේ ආපහු වෙන්න නම් ලම්බකව වදින්න ඕන. පැහැදිලිද කියන්නේ? ගියපු මාර්ගේ ආපහු වෙන්න නම් දර්පණයේ ලම්බකව වදින්න ඕන. පැහැදිලිද? එහෙනම් ගියපු මාර්ගයේ නැවත පැමිණෙනවා කියන්නේ අවතල දර්පණයේ පතනය වෙන කිරණ ලම්බකව පතනය වෙන්න ඕන. දැන් ඔය අවතල දර්පණයේ ලම්බකව පතනය වෙන කිරණ ආපස්සට දික් කළ බලමු. අවතල දර්පණයේ ලම්බකව පතනය වෙන කිරණ මෙන්න මේවා ආපස්සට දික් කළ බලමු අපි. ඒ අවතල දර්පණයේ පතනය වෙන කිරණ ලම්බකව පතනය වෙන කිරණ ආපස්සට දික් කරොත් ඒවා යම්කිසි පිහිටීමකදී හමු වෙනවා. අවතල දර්පණයේ පතනය වෙන ලම්බක කිරණ හමුවන තැන ලම්බක කිරණ හමුවන තැන තමයි අවතල දර්පණයේ වක්‍රතා කේන්ද්‍රය. මේක වක්‍ර පෘෂ්ඨයක්. වක්‍ර පෘෂ්ඨයට අඳින ලම්බක හමුවන තැන වක්‍රතා කේන්ද්‍රය වෙන්න ඕන. එහෙනම් මෙතෙන්ට දුර දර්පණයේ සිට මෙන්න මෙතෙන්ට දුර ඒක වක්‍රතාරය වෙන්න ඕන. මේ දුර වක්‍රතාරය වෙන්න ඕන 30 සෙන්ටිමීටර වෙන්න ඕන. පැහැදිලිද කියන්නේ? 30 සෙන්ටිමීටර වෙන්න ඕන. ඔන්න මං ආයෙ මුලින් නම් කියන්නම්. මං O කියලා අල්පෙනෙත්තක් ගත වස්තුවක් මං ඒක දර්පණයේ අක්ෂයේ දිගේ ඉහළ පහළ චලනය කරනකොට මට පෙනුණා ප්‍රතිබිම්බය සමපාත වෙනවා කියලා. ඒතකොට මං උඩින් තමයි බලන්නේ. කොහොම? ඉහළින් තමයි නිරීක්ෂණය කරන්නේ. මම දැකපු දේ තමයි වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වුණා කියන එක. එතෙන්දි මං තේරුම් ගන්න ඕන වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වෙනවා නම් ප්‍රතිබිම්බය නිර්මාණය කිරීමට ආලෝක කිරණ මෙන්න මේ විදියට මෙන්න ඕන. ඒ කියන්නේ වස්තුවෙන් ආලෝක කිරණ නිකුත් වන මාර්ගයයි ප්‍රතිබිම්බයේ සෑදීමට ආලෝක කිරණ පැමිණෙන මාර්ගයයි සමපාත වෙන්න ඕන. වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වෙන්න නම් වස්තුවෙන් නිකුත් වී යන කිරණ සහ පරාවර්තනය වීම වලින් වර්තනය වීම වලින් පසුව ආපසු එන කිරණ ප්‍රතිබිම්බය නිර්මාණය කිරීම සඳහා ආපසු එන කිරණ සමපාත වෙන්න ඕන. ආලෝක කිරණ ගියපු මාර්ගයේ දිගේ ආපහු වෙන්න ඕන. ගියපු මාර්ගයේ දිගේ ආපහු වෙන්න ඕන. පැහැදිලිද? වස්තුවෙන් නිකුත් වෙලා කිරණ යන පාර දිගේම කිරණ ආපස්සට එන්න ඕන. කිරණ ප්‍රතිවර්තය වෙන්න ඕන. ප්‍රතිවර්තය වෙන්න ඕන. ගියපු පාරේ ආපහු වෙන්න ඕන. එතකොට තමයි වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වෙන්නේ. අවතල දර්පණයක කිරණ ප්‍රතිවර්තය වෙන්න නම් ඒ කියන්නේ පැමිණෙන මාර්ගයේම ආපසු යන්න නම් ලම්බකව පතනය වෙන්න ඕන. අවතල දර්පණයක කිරණ ආපසු හැරෙන්න ප්‍රතිවර්තය වෙන්න පැමිණි මාර්ගයේම නැවත ගමන් කිරීම සඳහා කිරණ ලම්බකව පතනය වෙන්න ඕන. එතකොට අවතල දර්පණයක ලම්බකව පතනය වෙනවා නම් ඒ ලම්බක කිරණ දික් කරාම හමුවන තැන වක්‍රතා කේන්ද්‍රය වෙන්න ඕන. වක්‍රතා කේන්ද්‍රය වෙන්න ඕන. පැහැදිලිද? ඔන්න ඔය සටහන තේරුම් ගන්න පුළුවන් නම් ගාණ ඉතුරු ටික හදන්න ලේසි. දැන් අපෙන් ගානේ අහන්නේ ජල පෘෂ්ඨයේ සිට අල්පෙනෙත්තට දුර. මම මෙන්න මේ දුර
ජල පෘෂ්ඨයේ සිට අල්පනෙත්තර දුර x කියලා ගන්නවා. හරිද? අපි දන්නවා දර්පණයේ පතුල තියෙන්නේ ජල බීකරයේ පතුලේ. එතකොට දර්පණයේ වක්‍රතාරය සෙන්ටිමීටර 30යි. වක්‍රතා කේන්ද්‍රය මෙතන. ජලය පුරවල තියෙන්නේ සෙන්ටිමීටර 10ක් උසට. එතකොට මෙතනට උස 30යි නම් ජලයේ උස 10යි නම් මෙන්න මේ කොටස මෙන්න මෙතනට උස මට ගන්න පුළුවන් 20යි. හරිද? මේ දුර 20යි කියලා ගන්න පුළුවන්. පැහැදිලි? සම්පූර්ණ උස 30යි ජලයේ උස 10යි. එහෙනම් මේ ටික 20ක් වෙන්න ඕන. දැන් අපි ජලයේ වර්තනය ගැන හිතමු. ජලයේ වර්තනය. ආලෝක කිරණ වාතයෙන් ජලයට ඇතුල් වීම ගැන හිතමු. හරිද? ආලෝක කිරණ ජලයෙන් වාතයට ඇතුල් වීම ගැන හිතමු. හරි? එතකොට ඒ වර්තනයට අදාළව අපට පුළුවන් සත්‍ය ගැඹුරු දෘශ්‍ය ගැඹුරු දාන්න. වර්තන එන් පතන සත්‍ය ගැඹුර බෙදීම දෘශ්‍ය ගැඹුර. ආලෝක කිරණ වාතයෙන් ජලයට ඇතුල් වීම ගැන සලකලා තමයි මේක දාන්නේ. වර්තන කිරණ තියෙන්නේ ජලය තුල. W. පතනය වෙන්නේ වාතයේ සිට. A. WNA සමානයි සත්‍ය ගැඹුර බෙදීම දෘශ්‍ය ගැඹුර. සත්‍ය ගැඹුර කියන්නේ අතුරු මුහුණතේ සිට වස්තුවට දුර. මෙන්න අතුරු මුහුණත. ජල පෘෂ්ඨයේ තයි අතුරු මුහුණත. අතුරු මුහුණතේ සිට වස්තුවට දුර. ඕට දුර x. දෘශ්‍ය ගැඹුර කියන්නේ අතුරු මුහුණතේ සිට ප්‍රතිබිම්බයට දුර. හොඳට බලන්න. අතුරු මුහුණතේ වර්තනයට පෙර කිරණ මේගොල්ලෝ. අතුරු මුහුණතේ වර්තනයට පෙර කිරණ. අතුරු මුහුණතේ වර්තනයෙන් පසු කිරණ මේගොල්ලෝ. මේ දින් වර්තනයෙන් පසු කිරණ. අතුරු මුහුණතේ වර්තනයෙන් පසු කිරණ. වර්තනයෙන් පසු කිරණ හමුවන තැන තමයි ප්‍රතිබිම්බේ තියෙන්නේ. එතන වර්තනයෙන් පසු කිරණ දර්පණයට ලම්බක නිසා ආපස්සට දික් කරොත් හමුවන තැන මෙතන. එහෙනම් වර්තනයෙන් පසු කිරණ හමුවන තැන තමයි ප්‍රතිබිම්බය හැදෙන්නේ. ඒක මේ අවසන් ප්‍රතිබිම්බය නෙමෙයි. අතරමැදි ප්‍රතිබිම්බයක්. ජලයේ වර්තනයෙන් පමණක් සෑදෙන ප්‍රතිබිම්බය. හරි ජලයේ වර්තනයෙන් පමණක්. ජල පෘෂ්ඨයට වර්තනය සලකනකොට වස්තුව තියෙන x දුරින්. ඕ තමයි වස්තුව. අල්පෙනෙත්. ජල පෘෂ්ඨයේ වර්තනයෙන් පසු කිරණ දික් කරොත් ජල පෘෂ්ඨයේ පමණයි වර්තනය වුනේ. වර්තනයෙන් පසු කිරණ දික් කරොත් ඒ කිරණ හමු වෙන්නේ මෙතන. මෙතන හැදෙන අතරමැදි අවස්ථාවේ ප්‍රතිබිම්බයක්. ජලයේ වර්තනයෙන් පමණයි. ඒ ප්‍රතිබිම්බය මං I' කියලා ගත්තොත් ඒ I' ප්‍රතිබිම්බයට දුර තමයි ප්‍රතිබිම්බ දුර වෙන්නේ. දෘශ්‍ය ගැඹුර. නම් ජලයේ වර්තනය වීමේදී වාතයෙන් කිරණ ජලයට ඇතුල් වීමේදී අතුරු මුහුණතේ සිට වස්තුවට දුර x වෙනකොට අතුරු මුහුණතේ සිට ප්‍රතිබිම්බයට දුර 20ක් වෙන්න ඕන. ජල පෘෂ්ඨයේ වර්තනයෙන් පසු කිරණ හමුවන තැන. මෙතන හැදෙන අතරමැදි ප්‍රතිබිම්බයක්. ඒක තමයි I'. එතනට දුර තමයි මෙන්න මේ වර්තනයට අදාළ ප්‍රතිබිම්බ දුර හෙවත් දෘශ්‍ය ගැඹුර. මේ දුර අපි දන්නවා 30න් 10ක් අඩු කරලා අපි හොයාගත්තා 20යි කියලා. මේ දුර 20යි. එහෙනම් අපි ඊළඟට පහළට WNA x බෙදීම 20යි. ඇත්තටම මම WNA දන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් දන්නේ ANW. ANW නේ අපි දන්නේ 4 බෙදීම 3යි. WNA කියන්නේ අකුරු මාරු වෙලා. අකුරු මාරුලා කියන්නේ පරස්පරය අරන් කියන එක. හරිද? මේක ලියන්න පුළුවන් මෙහෙම වුණනම් WNA කියන්නේ NA බෙදීම NW සමානයි x බෙදීම 20යි. මම රේඛීය ප්‍රකාශනයේ අනුපාතයක් විදිහට ලිව්වා. දැන් පරස්පරය ගමු. පරස්පරය. පරස්පරය ගත්තොත් NW බෙදීම NA 20 බෙදීම x. දැන් මෙන්න මේ අනුපාතය ලියන්න පුළුවන් රේඛීය ප්‍රකාශනයක් විදිහට. ANW 20 බෙදීම x කියලා රේඛීය ප්‍රකාශනයක්. ANW දීලා තිනවා ජලයේ වර්තනාංකය 4 බෙදීම 3යි. එහෙනම් 20 බෙදීම x ANW 4 බෙදීම 3යි. දැන් සුළු කරන්න x හොයාගන්න පුළුවන්. මෙතන 4ෙන් බෙදුනාම 5යි 5 වරක් 3 15යි. මම මෙතන ලියන්නම් x එන්නේ 15යි සෙන්ටිමීටර කියලා. ඕක තමයි අවසන් උත්තරේ. පැහැදිලිද ගාන? ගාන ටිකක් සංකීර්ණයි. හොඳට හිතන්න ඕන ඇත්තටම. මූලික වශයෙන් මම කරුණු කීපයක් කියන්නම් පිළිවෙලට අහගන්න. අංක 1 වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වෙනව නම් ආලෝක කිරණ නිකුත් වෙන මාර්ගයේ දිගේම නැවත පැමිණෙන්න ඕන. මොකද එතකොට තමයි වස්තුවයි ප්‍රතිබිම්බයයි සමපාත වෙන්නේ.
ආලෝක කිරණ ගියපු මාර්ගය ආපහු එන්න ඕනේ. එතකොට තමයි වස්තුවේ පිහිටීමයි ප්‍රතිබිම්බයේ පිහිටීමයි සමපාත වෙන්නේ. මෙතෙන්දී මුලින්ම වෙන්නේ වාතයෙන් කිරණ ජලයට ඇතුල් වෙනවා. ඊළඟට වෙන්නේ ජලය තුල තියෙන දර්පණය වෙදලා පරාවර්තනය වෙනවා. ඊළඟට වෙන්නේ පරාවර්තනය වෙලා එන කිරණ නැවත ජලයේ වර්තනය වෙලා වාතයට නිකුත් වෙනවා. එතකොට මෙතන ඇතුල් වීමේදී වර්තනයයි පිටවීමේදී වර්තනය වීම දෙකක් වෙනවා. පරාවර්තනය වීම එකක් වෙනවා. දැන් අවතල දර්පණයක පැමිණි මාර්ගයේම කිරණ ආපසු යන්න නම් දර්පණයට ලම්බකව පතනය වෙන්න ඕන. දර්පණයට ලම්බක කිරණ නම් දික් කරොත් හමු වන තැන වක්‍රතා කේන්ද්‍රය වෙන්නත් ඕන. අපි ගාන සුළු කරනකොට වාතයෙන් කිරණ ජලයට ඇතුල් වීම ගැන හිතලා විතරයි සමීකරණ භාවිතා කරේ. වාතයෙන් ජලයට ඇතුල් වීම ගැන විතරයි හිතුවේ. ඒතර වාතයෙන් ජලයට ඇතුල් වෙනකොට වර්තන කිරණ ජලයේ, පතන කිරණ වාතයේ, අතුරු මුහුණත ජල පෘෂ්ඨය, අතුරු මුහුණතේ සිට වස්තුවට දුර x, අතුරු මුහුණතේ සිට ප්‍රතිබිම්බයට ජලයේ වර්තනය මගින් පමණක් සාධන ප්‍රතිබිම්බය හැදෙන්නේ වක්‍රතා කේන්ද්‍රයේ. I dash. ඒතර I dash ට දුර අපි හෙව්වා 30න් 10ක් අඩු කළ 20යි කියලා ගත්තා. ඒ ටික භාවිතා කරලා තමයි සුළු කිරීම කරේ. අල්පනෙත්තර දුර කීයද? 15යි කියලා තමයි එන්නේ. ආයෙත් පාරක් ඒ ගාන බලන්න. ඇත්තට මේකේ වඩා ඉගෙන ගන්න දේවල් කීපයක් තියෙනවා. හරිද? ඉගෙන ගැනීමට කරුණු කීපයක්ම තියෙනවා. හොඳ ගානක් හොඳට බලන්න. ඊළඟට අපි යන්නේ 23 වෙනි ගානට. රූපයේ පරිදි වීදුරු බඳුනක පතුලේ බාහිරින් තීන්ත සලකුණක් තබා ඇත. වීදුරු පතුලේ ඝනකම 4 cm වන අතර පිළිවෙලින් 6 cm හා 8 cm ඝනකමින් යුතු වන පරිදි A හා B ද්‍රව දෙක දමා ඇත. වීදුරු A ද්‍රවය හා B ද්‍රවයේ වර්තනාංග පිළිවෙලින් 1.5යි 1.4යි 1.3 නම් තීන්ත ලපේ දෘශ්‍ය විස්ථාපනය සොයන්න. හරි. වීදුරු භාජනයක් තියෙනවා. භාජනයේ පතුලේ ඝනකම ටිකක් වැඩි. පතුලේ ඝනකම ටිකක් වැඩි. පතුලේ ඝනකම දීලා තිනවා සෙන්ටිමීටර් 4යි මෙතන. හරිද? සෙන්ටිමීටර් 4යි. ඊළඟට ඊට උඩින් තියෙනවා සෙන්ටිමීටර් 6ක A හා B ද්‍රවනේ. A ද්‍රවයේ සෙන්ටිමීටර් 6යි. A ද්‍රවය සෙන්ටිමීටර් 6යි. ඊළඟට තියෙනවා B ද්‍රවය සෙන්ටිමීටර් 8ක්. B ද්‍රවයේ තියෙනවා සෙන්ටිමීටර් 8ක්. B ද්‍රව වල වර්තනාංකය 1.5යි. A වල වර්තනාංකය 1.4යි. B වල වර්තනාංකය 1.3යි. මම වරහන් ඇතුළේ ලිව්වේ වර්තනාංකය. හරිද? 1.3යි. තීන්ත ලපයක් තියෙනවා පතුලේ. වීදුරු වලටත් පහලින් තියෙන. ඔන්න ඔහම තීන්ත ලපයක් තියෙනවා. පතුලේ තියෙන. දැන් මේ තීන්ත ලපේ දිහා අපි සිරස්ව ඉහළින් නිරීක්ෂණය කරොත් අපට දෘශ්‍ය විස්ථාපනයකට ලක් වෙලා තමයි පේන්නේ. මම ඔහම සිරස්ව ඉහළින් නිරීක්ෂණය කරොත් දෘශ්‍ය විස්ථාපනයකට ලක් වෙලා තමයි අපට පේන්නේ. ඒ දෘශ්‍ය විස්ථාපනයට හේතු වෙන මාධ්‍ය තුනක් තියෙනවා. මෙතන වීදුරුව, හරිද? මුලින්ම වීදුරු පතුලෙන් දෘශ්‍ය විස්ථාපනයක් සිද්ධ වෙනවා. ඊළඟට A වලින් දෘශ්‍ය විස්ථාපනයක් සිද්ධ වෙනවා. B වලින් දෘශ්‍ය විස්ථාපනයක් සිද්ධ වෙනවා. ඒ එක් ද්‍රව එතන වීදුරුවයි ද්‍රවවලිනුයි මාධ්‍ය තුනකින් දෘශ්‍ය විස්ථාපනයට ලක් වෙලා තමයි අපට අවසන් ප්‍රතිබිම්බය පේන්නේ. අපෙන් අහන්නේ තීන්ත ලපේ දෘශ්‍ය විස්ථාපනය. එහෙනම් මේ ගානේ අහන්නේ අවසන් දෘශ්‍ය විස්ථාපනය. අවසන් වශයෙන් කොච්චර ඉහළට ඉස්සෙනවද කියලා අහන්නේ. රයිට්. මෙතෙන්දී තව දෙයක් කියන්න ඕන. මම මේක අලුත් දෙයක් වාට කියන්නේ මේක හොඳට අහගන්න. දෘශ්‍ය විස්ථාපනයේදී වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ ස්තර කීපයක් තිබුණට එක ස්තරයක් මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනයට අනෙක් ස්තරය බලපාන්නේ නැහැ කියන එක. වීදුරුවෙන් සිදු කරන දෘශ්‍ය විස්ථාපනයට A හෝ B බලපාන්නේ නැහැ. A මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනයට වීදුරුව හෝ B බලපාන්නේ නැහැ. B මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනයට A හෝ වීදුරුව බලපාන්නේ නැහැ. දැන් මුලින්ම හිතන්න වීදුරුවෙන් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය DG කියලා හිතමු. වීදුරුවෙන් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය DG. එතකොට අපිට සමීකරණ භාවිතා කරන්න පුළුවන් ඝනකම වාරයක් 1 ඍණ 1 යට n.
වීදුරුව මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය. එතනදී මම උපකල්පනය කරනවා A ද්‍රවයේ B ද්‍රවයේ මුකුත් නැහැ කියලා. A B නැහැ කියලා හිතන්න වීදුරුව පමණයි කියලා හිතන්න වීදුරුව මගින් පමණක් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය. අපි සාමාන්‍යයෙන් දන්නවා දෘශ්‍ය විස්ථාපනයේ සමීකරණය T වාරයක් 1 ඍණ 1යට n. T කියන්නේ ඝනකම, මෙතන n කියන්නේ ඇස තැබූ මාධ්‍යයට සාපේක්ෂව දෘශ්‍ය විස්ථාපනය සිදු කරන මාධ්‍යයේ වර්තනාංකය. එතනදී ඔයා මුලින්ම වීදුරුවෙන් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය හොයනවා නම් A හා B ගැන පොඩ්ඩක්වත් හිතන්න එපා. වීදුරුවෙන් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය වෙනම හොයන්න. dg ඝනකම 4යි 1 ඍණ 1යට n වීදුරු වල වර්තනාංක 1.5යි. මේක සුළු කළා වීදුරු වලට අදාළ දෘශ්‍ය විස්ථාපනය හොයාගන්න. හරිද? වීදුරු වලට අදාළ දෘශ්‍ය විස්ථාපනය හොයාගන්න. ඊළඟට පුළුවන් අපට මෙන්න මේ A ද්‍රවය මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය හොයන්න. A ද්‍රවය මගින් අපි දුමු dA සමානයි TA 1 ඍණ 1යට n. A ද්‍රවය මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය හොයනකොට වීදුරුව ගැන හිතන්න එපා, B ගැන හිතන්න එපා. A විතරයි කියලා හිතන්න. ද්‍රවය A විතරයි, සෙන්ටිමීටර 6යි ඝනකම. A මගින් පමණක් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය හොයන්න. අනිත් අය අමතක කරන්න. ඝනකම 6යි 1 ඍණ 1යට n. ඇස තැබූ මාධ්‍ය වාතය, වාතයට සාපේක්ෂව දෘශ්‍ය විස්ථාපනයේ සිදු කරන මාධ්‍යයේ වර්තනාංකය 1.4යි. මේක සුළු කරාම ඔයාලට පුළුවන් A ද්‍රවයට අදාළව දෘශ්‍ය විස්ථාපනය හොයාගන්න. හරිද? දැන් B ද්‍රවයට අදාළව හොයන්න. B ද්‍රවය මම ගන්නම් dB. B ද්‍රවයට අදාළව ගණනය කිරීම කරනකොට වීදුරුවයි A ද්‍රවයයි අමතක කරන්න. B විතරයි කියලා හිතන්න. 1 ඍණ 1යට n ඝනකම සෙන්ටිමීටර 8යි. ඇස තැබූ මාධ්‍ය වාතය, වාතයට සාපේක්ෂව B වල වර්තනාංකය 1.3යි. මේක සුළු කළා ඔයාලට පුළුවන් B ස්තරය මගින්, B ද්‍රව ස්තරය මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනය හොයන්න. වීදුරුව මගින්, A මගින්, B මගින් දෘශ්‍ය විස්ථාපන වෙන වෙනම හොයන්න. කිසියම් ස්තරයක් මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනයට අනිත් ස්තර බලපෑමක් ඇති කරන්නේ නැහැ. බලපාන්නේ නැහැ. වීදුරුව වෙනම, A වෙනම, B වෙනම. හරිනේ? වීදුරුවට මේගොල්ලෝ බලපාන්නේ නැහැ. Aට දෙපැත්තේ දෙන්න බලපාන්නේ නැහැ. Bට උඩ දෙන්න බලපාන්නේ නැහැ. වෙන වෙනම හොයන්න. දෘශ්‍ය විස්ථාපනයේ සිද්ධ වෙන්නේ එකිනෙකට ස්වායත්තව. ස්වායත්තව බලපෑමක් රහිතව තමයි සිද්ධ වෙන්නේ. ඒතර වීදුරුවේ හෙව්වා, A වල හෙව්වා, B වල හෙව්වා. හොයලා ඔයාගෙන් අහන්නේ සඵල දෘශ්‍ය විස්ථාපනය, මුළු දෘශ්‍ය විස්ථාපනය. එතකොට කරන්නේ අපි මේ ටික එකතු කරනවා. මුළු දෘශ්‍ය විස්ථාපනයේ D කියලා ගත්තොත් D සමානයි DG DA DB. ස්තර තුන මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපන වෙන වෙනම හොයන්න. ඒවා සිද්ධ වෙන එකිනෙකට ස්වායත්තව, එකිනෙකාගේ බලපෑමකින් තොරව. වෙන වෙනම හොයලා එකතුව ගන්න. එතකොට වාට ලැබෙනවා මුළු දෘශ්‍ය විස්ථාපනය. පැහැදිලිද? අපි සුළු කරලා බලමු උත්තර කොහොමද එන්නේ කියලා. DG එන්නේ 1.33යි. DG එන්නේ 1.33යි සෙන්ටිමීටර. ඊළඟට බලමු DA කීයද කියලා. DA එන්නේ 1.71යි. ඊළඟට බලමු DB කීයද කියලා. DB එන්නේ 1.85යි. 1.85යි. දැන් අපි බලමු මුළු දෘශ්‍ය විස්ථාපනය කීයද කියලා. සඵල දෘශ්‍ය විස්ථාපනය කියන්නේ එක් එක් ස්තරය මගින් එකිනෙකට ස්වායත්තව සිදු කරනු ලබන දෘශ්‍ය විස්ථාපනවල එකතුව. DG දන්නෝ, DA දන්නෝ, DB දන්නෝ. මේ ටික එකතු කරන්න. එතකොට එනවා සඵල දෘශ්‍ය විස්ථාපනය, මුළු දෘශ්‍ය විස්ථාපනය. පැහැදිලිද? එතකොට මුළු දෘශ්‍ය විස්ථාපනය එන්නේ එකතු කරාම 4.89යි කියලා සෙන්ටිමීටර. ඔන්න මුළු දෘශ්‍ය විස්ථාපනය 4.89 සෙන්ටිමීටර. පැහැදිලිද ගාන හදන විදිය? මේකේ හදන විදිය අමාරු නෑ. මේකේ පොඩි අලුත් දෙයක් තියෙනවා. ඔයා තේරුම් ගන්න ඕන වීදුරුවෙන් සිදු කරන දෘශ්‍ය විස්ථාපනයට අනිත් අය බලපාන්නේ නැහැ. A මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනයට B හා වීදුරුව බලපාන්නේ නැහැ. B මගින් සිදු කරන දෘශ්‍ය විස්ථාපනයට A හා වීදුරුව බලපාන්නේ නැහැ. එක් එක් ස්තරයේ දෘශ්‍ය විස්ථාපනය වෙන වෙනම හොයන්න. ස්වායත්තව තමයි සිද්ධ වෙන්නේ.
වෙන වෙනම හොයලා එකතුව ගන්න. එතකොට ලැබෙනවා මුළු දෘශ්‍ය විස්ථාපනය කීයද කියලා. පැහැදිලිද? මේකෙන් වාසමයට අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති. කියන්නේ දෘශ්‍ය විස්ථාපනයේට අනිත් ස්තර බලපාන්නේ නැහැ කියන එක ස්වායත්තව තමයි සිද්ධ වෙන්නේ. වෙන වෙනම හොයලා එකතුව ගන්න පුළුවන්. හරිනේ? අපි යන්නේ 27 වෙනි ගානට. නිසල ජලය ඇති ටැංකියක O ලක්ෂයාකාර ආලෝක ප්‍රභවයක් ජල පෘෂ්ඨයට H ගැඹුරකින් ගිල්වා ඇත. ඉහළින් නිරීක්ෂණය කරන්නෙකුට ජලය මතු පිට පෙනෙන දීප්තිමත් වෘත්තාකාර ආලෝක ලපේ අරය සිම්පල් R සමානයි H tan C බව පෙන්වන්න. මෙහි C අනු ජලය සඳහා අවදි කෝණයයි. ටැංකියේ පතුල මත වැටෙන අඳුරු වෘත්තාකාර ලපේ අරය කැපිටල් R H ධන H කැපිටල් H ධන සිම්පල් H වාරයක් tan C බව පෙන්වන්න කියලා කියනවා. හරිද? දැන් ගොඩක් කරාට ඕගොල්ලෝ මේ ගාන හදන්න උත්සාහ කරා නම් මේක උත්සාහ කරපු ගොඩක් ළමයි පළවෙනි කොටස හදන්නේ නැති. සිම්පල් R සමාන H tan C. පළවෙනි කොටස ගොඩක් අය හදන්නේ නැති. දෙවෙනි කොටස තමයි ගොඩක් ළමයි හිර වෙලා ඉන්නේ. අපි මේක බලමු. හොඳට අහන්න. දැන් මෙන්න තියෙනවා ජල ටැංකිය. හරිද? මේක ජල ටැංකිය කියලා හිතන්න. මෙන්න ජල පෘෂ්ඨය. මෙතන තියෙනවා ලක්ෂයාකාර ආලෝක ප්‍රභවය. දැන් මේ ආලෝක ප්‍රභවයෙන් නිකුත් වෙන ආලෝක කිරණ මම දැන් මේ ඉහළට යන්නේ වඳින්නේ. හරිනේ? මේ ඉහළට යන ආලෝක කිරණ ලම්බකව යන කිරණය ලම්බකව නිකුත් වෙනවා. ආනත කිරණ අභිලම්බයෙන් ඉවතට හැරෙනවා. ඔය විදිහට ආනත කිරණ අභිලම්බයෙන් ඉවතට හැරෙනවා. අවදි අවස්ථාවට අදාළ කිරණය පෘෂ්ඨය මත පතනය වුණාම වෙන්නේ ඒක පෘෂ්ඨයේ දිගේ ගමන් කරනවා. අවදි අවස්ථාවට අදාළ කිරණය පෘෂ්ඨය මත පතනය වුණාම පෘෂ්ඨයේ දිගේ ගමන් කරනවා. එතකොට මෙන්න මෙතන කෝණය තමයි C. මේ කෝණය තමයි C වෙන්නේ. පැහැදිලිද? මේ පැත්තෙත් එහෙමයි මේ කෝණය තමයි C. දැන් ඔතනින් එහාට පෘෂ්ඨය මත පතනය වෙන ආලෝක කිරණ අවදි කෝණයට වඩා වැඩි කෝණයකින් පතනය වෙන කිරණ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට ලක් වෙනවා. පැහැදිලිද කියන්නේ? අවදි කෝණයට වඩා වැඩි කෝණයකින් පතනය වෙන කිරණ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට ලක් වෙනවා. මේ පෘෂ්ඨයේදී මේ කිරණ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට ලක් වෙනවා. ඒ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට ලක් වෙන කිරණ ගිහිල්ලා ජල ටැංකියේ පතුලේ වදිනවා. හරිනේ? ජල ටැංකියේ පතුලේ වදිනවා. පැහැදිලිද? එතකොට පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට එළඹෙන්නේ අවදි අවස්ථාවට වැඩි කිරණ. අවදි අවස්ථාවට වඩා ඉතාමත් සුළු කෝණයක් වැඩි වුණත් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් සිද්ධ වෙනවා. ඒ නිසා අවදි කිරණය අවදි අවස්ථාවට අදාළ කිරණය පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය වෙනවා කියලා තර්ක කරාට ලොකු වැරද්දක් නැහැ. මොකද මේ කෝණ ඉතාමත් ආසන්නයි. ඒ නිසා අවදි අවස්ථාවේ කිරණය මෙන්න මෙතනින් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය වෙලා පතුල මත පතනය වෙනවා. පරාවර්තනයේදී කෝණ සමාන වෙන්න ඕන. දැන් මේ පැත්තේ කෝණයත් C, මේ පැත්තේ කෝණයත් C වෙන්න ඕන. අවදි අවස්ථාවට ඉතාමත් ආසන්න වුණාම පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් සිද්ධ වෙනවා. ඉහළින් බලන කෙනෙක්ට පේන්නේ මෙන්න මේ නිර්ගත වෙන ආලෝක කදම්බය. ඒ නිර්ගත වෙන ආලෝක කදම්බය නිර්ගත වෙන්නේ මේ වගේ වෘතයක් තුලින්. ඔය වගේ වෘතයක් තුලින් තමයි නිර්ගත වෙන්නේ. ඒතර උඩින් බලන කෙනෙක්ට පේන්නේ වෘත්තාකාර ආලෝක ලපයක්. වෘත්තාකාර ආලෝක ලපේ අරය මෙන්න මෙතනට අරය මං R කියලා ගත්තොත් හොඳට තේරුම් ගන්න. ගැඹුර දීලා තිනවා මෙතනට H. ගැඹුර දීලා තිනවා මම මෙතන ලියනම් H. හරිනේ? ආලෝක ප්‍රභවයට ගැඹුර. ආලෝක කිරණ නිර්ගත වෙන්නේ අවදි අවස්ථාව දක්වා පමණයි. මෙන්න මෙතන කෝණය C අවදි කෝණය. මේ කෝණය C නම් මෙන්න මේ කෝණයත් C වෙන්න ඕන. මම මේක මකන්නම්. ඇත්තට මේක වැදගත් වෙන්නේ නැහැ දැන් ගාන හදන්න. අපිට ඒ කිරණය අවශ්‍ය වෙන්නේ නැහැ ගැටලුව විසඳීමට. අවදි අවස්ථාවේ කිරණය තමයි අපිට ගානට අදාළ වෙන්නේ. පැහැදිලි? එතකොට මෙන්න මෙතන මේ කෝණය C අවදි කෝණය. ඒතර මේක අවදි කෝණය නම් ඒකාන්තරයි. මෙන්න මෙතන කෝණයත් C වෙන්න ඕන. ඒතර මෙන්න මේ ඍජු කෝණී ත්‍රිකෝණයට මන් දාන්නම් tan C. tan C කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයේ. සම්මුඛ පාදයේ R අරය බද්ධ පාදයේ H උස. එහෙනම් R සමානයි H tan C කියලා. ඉහළින් බලන කෙනෙක්ට පේන දීප්තිමත් ආලෝක ලපේ අරය simple R
h tan c කියලා පෙන්නන්න පුළුවන්. ඒක ඇත්තටම ලේසි. අමාරු නැහැ. හරිද? ඊළඟ අමාරු කොටස ඔයගොල්ලන්ට විසඳ ගන්න බැරුව ඇති මෙන්න මේක. අපි දන්නවා ජල පෘෂ්ඨයෙන් පූර්ණාභ්‍යන්තර පරාවර්තනය වෙන්නේ අවදි කෝණයට වඩා චුට්ටක් හරි වැඩි වුණොත්. අවදි කෝණයට වඩා කලා එකක් හරි වැඩි වුණොත් පූර්ණාභ්‍යන්තර පරාවර්තනයක් තමයි. ඒ නිසා පූර්ණාභ්‍යන්තර පරාවර්තනයට ලක්වන පළමු කිරණය අවදි අවස්ථාවට ඉතාමත් ආසන්න නිසා අවදි අවස්ථාවම කියලා ගණනය කිරීම කරලා කමක් නැහැ. දැන් මම මේ අභිලම්බය දික් කරන්නම් මෙතන. අපි අභිලම්බය දික් කරොත් මෙතන පූර්ණාභ්‍යන්තර පරාවර්තනයේදී දෙපැත්තේ කෝණ සමානයි. දෙපැත්තෙම කෝණ c බැගින්. අවදි කෝණයමයි දෙපැත්තේ තියෙන්නේ. හරිද? එතකොට මෙන්න මේ ඍජුකෝණී ත්‍රිකෝණයට මෙන්න මේ ඍජුකෝණී ත්‍රිකෝණයට මේකට ආලෝක කිරණාවේ පතනය වෙන්නේ මෙතනින්. දැන් මේ පැත්තෙත් එහෙමයි. ආලෝක කිරණ නැවත පතනය වීම වෙන්නේ ඔන්න ඔහොම. හරිද? එතකොට මම එක පැත්තකට ගණනය කිරීම කරන්නම්. මෙන්න මේ ඍජුකෝණී ත්‍රිකෝණයට අභිලම්බයයි අවදි අවස්ථාවේ පරාවර්තනය වෙන කිරණයයි මේ දුරයි ගත්තොත් මේ උස කැපිටල් H. මෙන්න මේ ඍජුකෝණී ත්‍රිකෝණයට අපි tan c ලිව්වොත් tan c සමානයි මේ දුර ගන්නම් y කියලා. y බෙදීම h. h දාන්න මේ පැත්තට. y සමානයි h tan c කියලා. h tan c. ඒතර ජ්‍යාමිතිය අපි මේක දික් කරොත් හොඳට බලන්න මේ දුර r නම් මේ දුරත් r නේ. මේක r නම් මේකත් r වෙන්න ඕන. එතකොට ආලෝක කිරණ නැවත පතනය වෙන්නේ අවදි අවස්ථාවෙන් එහා පැත්තටනේ කොහොම. ආලෝක කිරණ නැවත පතනය වෙන්නේ අවදි අවස්ථාවෙන් එහා පැත්තට. ආලෝක කිරණ නැවත පතනය වෙන්නේ අවදි අවස්ථාවෙන් එහා පැත්තට නම් පූර්ණාභ්‍යන්තර පරාවර්තනයේ ආලෝක කිරණ පතනය වෙන්නේ මේ පැත්තට නම් මෙන්න මේ ප්‍රදේශය අඳුරුයි. මෙන්න මේ ප්‍රදේශයේ සාපේක්ෂව අඳුරුයි. මොකද ආලෝක කිරණ පූර්ණාභ්‍යන්තර පරාවර්තනය වෙලා නැවත පතනය වෙන්නේ මේ පැත්තට. මෙහෙට. මෙහෙට තමයි ආලෝක කිරණ පතනය වෙන්නේ. ඒතකොට මේ දෙපැත්ත දීප්තිමත්. සාපේක්ෂව මේ මැද රවුම අඳුරුයි. අපෙන් අහන්නේ අඳුරු ලපයේ හරය. ඒතකොට අඳුරු ලපයේ හරය නම් සිම්පල් r ට y එකතු කරන්න ඕන. හරිද? අඳුරු ලපයේ හරය හොයන්න නම් සිම්පල් r ට y එකතු කරන්න ඕන. සිම්පල් r h tan c y capital H tan c. එහෙනම් අපිට tan c පොදු පදය එළියට ගත්තොත් සිම්පල් h ධන capital H වාරය tan c කියලා. පැහැදිලිද? ඒ ගාන එහෙම අමාරු ගානක් නෙමෙයි. ජ්‍යාමිතිය තමයි අපි තේරුම් ගන්න ඕනේ. ආලෝක ප්‍රභවය මේ වගේ තැනක තිබ්බාම ඒ ආලෝක ප්‍රභවයෙන් ඉහළට නිකුත් වෙන කිරණ වර්තනය වෙලා එළියට යනකොට අපිට උඩින් බැලුවොත් පේන්නේ වෘත්තාකාර ලපයක්. දීප්තිමත් ලපයක් වෙනවා වෘත්තාකාරව ඒ ආලෝක කිරණ නිර්ගත වීම නිසා. හැබැයි නිර්ගත වෙන්නේ අවදි අවස්ථාව දක්වා පමණයි. අවදි අවස්ථාවෙන් පසු කිරණ පූර්ණාභ්‍යන්තර පරාවර්තනයක් වෙනවා. එහෙනම් ඉහළින් පේනවා දීප්තිමත් ලපයක්. කිරණ පූර්ණාභ්‍යන්තර පරාවර්තනය වුණාට පස්සේ ආයේ දෙපැත්ත ආලෝකයේ වැඩි, තවත් ආලෝකයේ වැඩි පූර්ණාභ්‍යන්තර පරාවර්තනය. මැද තියෙනවා පතුලේ ටිකක් සාපේක්ෂව අඳුරු ලපයක්. පතුලේ තියෙනවා මැද හරිය සාපේක්ෂව අඳුරු ලපයක්. දීප්තිමත් ලපේ අරේ හෙව්වා මෙතනින්. මොකද මේ කෝණයේ c අවදි අවස්ථාවෙන් තමයි දෙපැත්ත වෙන් වෙන්නේ. c ට අඩුයි නම් නිර්ගත වෙනවා. c ට වැඩි නම් පූර්ණාභ්‍යන්තර පරාවර්තනය වෙනවා. අවදි කෝණයෙන් තමයි දෙපැත්තට බෙදෙන්නේ. ඒතර අපි අවදි අවස්ථාවට අදාළව ඉහළට නිකුත් වෙන දීප්තිමත් ලපේ අරේ හෙව්වා. පහළට පූර්ණාභ්‍යන්තර පරාවර්තනය වුණාට පස්සේ මැද ඉතුරු වෙන අඳුරු ලපේ අරේ හෙව්වා. ගණනය කිරීම පැහැදිලිද? ගණනය කිරීම බොහොම සරලයි. ඔයා තේරුම් ගන්න අවශ්‍යයි මොකද්ද දීප්තිමත් ලපය මොකද්ද අඳුරු ලපය කියලා. එච්චරයි ගානේ තියෙන්නේ. හරිද? ඒ ගාන අපැහැදිලි නම් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ආයෙ අහන්න. මේක අමාරු ගානක් නෙවෙයි. මෙතෙන්දී ඔයා තේරුම් ගන්න ඕන මේ අවදි අවස්ථාවෙන් තමයි කිරණ නිර්ගත වීම හෝ පූර්ණාභ්‍යන්තර පරාවර්තනය වීම වෙන් වෙන්නේ. අවදි අවස්ථාව තමයි සීමාකාරී අවස්ථාව. එතනට අදාළව තමයි ගණනය කිරීම කරන්නේ. හරිනේ? දීප්තිමත් ලපයයි අඳුරු ලපයයි වෙන් වෙන්නේ අවදි අවස්ථාවේ. පැහැදිලිද ඒක? එතකොට අපි අදත් ගණන් කීපයක් සාකච්ඡා කරා තල පෘෂ්ඨ වර්තනයට අදාළව. අපි අද හැදුවා 13 වෙනි ගාන, ඊට පස්සේ 17, 18, 23, 27. හරිනේ? මේ හෝම්වර්ක් ෂීට් එකේ තව මොන හරි අමාරු ගණන් තියෙනවා නම් මට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න මම බලන්නම්. දැනට මං හිතන්නේ තල පෘෂ්ඨ වර්තනය අපි උදාහරණ සාකච්ඡා කරා ප්‍රමාණවත්. අපිට පුළුවන් ලබන සතියේ අලුත් පාඩමකට යන්න ප්‍රිස්ම වර්තනය. එහෙනම් මම තල පෘෂ්ඨ වර්තනය මෙතනින් නවත්තනවා. ලබන සතියනේ අලුත් පාඩමට ප්‍රිස්ම වර්තනයේට. හරි? මෙන්න මේ කරුණු ටික විශේෂයෙන් අහගන්න. 2021 පන්තියේ මං හිතන්නේ මේක දැනුවත් කිරීමක් උනේ නැහැ හරියට. ඕගොල්ලෝගේ වීඩියෝ එකක් දානකොට මට ඒක කියන්න අමතක වුණා.
2021 ළමයි හැමෝම homework complete කරලා තියාගන්න ඕන. හරිනේ homework complete කරලා තියාගන්න ඕන. දෝලන තරංග පාඩමේ අන්තිම homework ටිකයි ආලෝකයේ පාඩමට දාපු මුල් homework ටිකයි. හරිනේ දෝලන තරංග අන්තිමට මම හිතන්නේ homework 7-8 ඇති. 7-8 දෝලන තරංග වලට දාපු එකේ 9-10. ඔය ටික complete කරලා තියාගන්න ඕන. මැයි 20න් පස්සේ අපි homework check කරන්න පටන් ගන්නවා. හරිනේ මැයි මාසේ 20 වෙනිදායින් පස්සේ homework check කරන්න පටන් ගන්නවා. ඒකට අපි පොඩි system එකක් හදලා තියෙන්නේ දැන්. ඊළඟ එක තමයි මේක හරිම වැදගත්. වීඩියෝ බලන්නේ නැති ළමයි ඉන්නවා. විශේෂයෙන්ම 2021 පන්තියේ. 2021 පන්තියේ සමහර ළමයි තවමත් දන්නේ නැහැ වීඩියෝ දානවා කියලාවත්. ඒ කියන්නේ මේ වෙනකොට මාස 2ක් සති 8ක් පන්ති කරලා තියෙන වීඩියෝ වලින්. හරිනේ සති 1ක් 2ක් නෙමෙයි බං සති 8ක් පන්තිය කරලා තිනවා වීඩියෝ වලින්. සමහර ළමයි ඉන්නවා තවම දන්නේ නැහැ වීඩියෝ දාන බවවත්. සමහර ළමයි දැන් තමයි පළවෙනි වීඩියෝ එක බලන්නේ. උන් දැන් තමයි දන්නේ. මේක එච්චර හොඳ දෙයක් නෙමෙයි. 2021 පන්තියේ ළමයි යාළුවන්ව දැනුවත් කිරීම හරිම මදි. සමහර ළමයි තනියම වීඩියෝ බලලා ටයිම් ටේබල් ඉල්ලගෙන තනියම වැඩ කරනවා. සමහර ළමයි වීඩියෝ දාන බව දන්නෙත් නැහැ, ටයිම් ටේබල් එකක් ගැන දන්නෙත් නැහැ, මුකුත් දන්නේ නැහැ. ඒගොල්ලෝ හිතන් ඉන්නේ මේ පන්තිය කරලම නැහැ කියලා. උන් හිතන් ඉන්නේ සර් මැරෙලයි කියලා වෙන්නේ නැති. මේක හරියන්නේ නැහැ වැඩේ. හරිනේ? ඒ නිසා කරුණාකරලා 2021 වීඩියෝ බලන වැඩ කරන හැමෝම ළමයි අනිත් යාළුවන්ව දැනුවත් කරන්න තමන්ගේ පන්තින යාළුවෝ මතකයට නංව ගන්න. මාස දෙකක් යනකොට සමහර වෙලාවට යාළුවෝ ටිකත් අමතක වෙලා උඹට කවුද පේලිය හිටියේ කියලා මතකත් නැහැ. හරිනේ? තමන් එක්ක එකට පන්ති ආපුව මතක් කරගන්න, උන්ට පණිවිඩයක් දෙන්න, කෝල් එකක් දෙන්න, මැසේජ් එකක් දෙන්න, වීඩියෝ බලනවද කියලා අහන්න. බලන්න නැත්නම් බලන්න කියන. සති 8ක වැඩ තියෙනවා. හරිනේ? කරුණාකරලා වීඩියෝ බලන්න නැත්නම් යාළුවන්ව දැනුවත් කරන්න, බලන්නේ නැති අයට බලන්න කියන්න. මැයි 20 වෙනකොට homework complete කරලා තියාගන්න කියන්න. 20න් පස්සේ homework check කරන්න පටන් ගන්න. හරිද? ඊළඟ අංක 2 මේ වෙනකොට හරිනම් ඔයාලට කෝල් එකක් ඇවිල්ලා තියෙන්න ඕන පැනල් එකේ කාගෙන් හරි අයියා කෙනෙක්ගෙන් අක්කා කෙනෙක්ගෙන්. හරිද? 2021 ළමයින්ට හරිනම් මේ වෙනකොට කෝල් එකක් ඇවිල්ලා තියෙන්න ඕන ගෙදරට පැනල් එකේ අයියා කෙනෙක් අක්කා කෙනෙක් කතා කරලා ඔයාලට විස්තර ටිකක් කියලා යම්කිසි විස්තර ටිකක් ඔයාගෙන් අරගෙන තියෙන්න ඕන. ඒ කෝල් එකක් ආවේ නැහැ කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා. එක්කෝ ඔයාට කෝල් කරලා ඔයා ආන්සර් කරලා නැහැ. නැත්තම් ඔයා අපට දීපු නම්බර දැන් වෙනස් කරලා. හරිනේ? නැත්තම් ඔයාගේ නම්බරේ අපි ළඟ නැහැ. කොහොම වුණත් යම්කිසි හේතුවක් මත කෝල් එක ආවේ නැත්තම් ඒක ලොකු ප්‍රශ්නයක්. 2021 තියරි ළමයි හැමෝටම කියන්නේ බොහොම කරුණාවෙන් ඔයා වීඩියෝ එක බලනවා නම් ඔයාට කෝල් එකක් ආවේ නැත්තම් කරුණාකරලා මට කෝල් එකක් දෙන්න ඕන. හරිනේ? හැමෝටම මේක කියන්න. යාළුවෝ හැමෝටම මේක කියන්න. වීඩියෝ බලනවද නැද්ද? කෝල් එකක් ආවද නැද්ද? කරුණාකරලා මට කෝල් කරන්න. වීඩියෝ එකේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බර එක තියෙනවා. හරිනේ? 4 වටේට කෝල් ගහන්න එපා. මට කෝල් එකක් දීපන්. පැහැදිලිනේ කියන්නේ? ඒ නිසා මේ කරුණු දෙක හොඳට මතක තියාගන්න. වීඩියෝ බලන්න නැති යාළුවන්ව දැනුවත් කරන්න. වීඩියෝ ටික බලලා වැඩ ටික කම්ප්ලීට් කරන්න කියන්න. හෝම්වර්ක් කම්ප්ලීට් කරලා තියන්න මැයි 20ට පෙර. සහ සමහර ළමයි වීඩියෝ ඩවුන්ලෝඩ් කරලා තියාගෙන ඉන්නව තොග පිටින් බලන්න. තොග පිටින් බලන්න වෙන්නේ නැහැ පුතේ. උඹ ඔහොම තියාගෙන හිටියොත් බලන්න වෙන්නේ ලබන අවුරුද්දේ. හොඳේ? වීඩියෝ සතියට අදාළ පාඩම ඒක ඉවර කරගන්න. සති ගණන් වැඩ එකතු කරගන්න එපා. මේ සතියේ වීඩියෝ එක බලන්න, මේ සතියේ හෝම්වර්ක් ටික කම්ප්ලීට් කරන ප්‍රශ්න තියෙනවා නම් මට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න. ඔයාගේ සතියේ වැඩ ටික සාමාන්‍ය විදිහට ඉවර කරන්න. වැඩ ගොඩ ගහ ගන්න එපා. හරිනේ? වැඩ ගොඩ ගහ ගන්න එපා. ඒක මතක තියාගන්න. ඒ වගේම මේ වෙනකොටත් ඔයාට ගෙදරට කෝල් එකක් ආවේ නැත්නම් පන්තියෙන් ක්ලාස් එකේ පැනල් එකේ අයියා කෙනෙක් අක්කා කෙනෙක් ඔයාට කෝල් එකක් දුන්නේ නැත්නම් ඒක ඉතාමත් ලොකු ගැටලුවක්. කරුණාකරලා මට කෝල් එකක් දෙන්න ඕන. හරිනේ? ඒ නිසා ඔන්න ඔය දෙක මතක තියාගන්න. homework complete කිරීම සහ ඔයාට කෝල් එකක් ආවේ නැත්නම් මට කෝල් එකක් දෙන්න. අනිත් ළමයි දැනුවත් කරන්න තනියම හොරෙන් වීඩියෝ බලලා තනියම එක්සෑම් ගොඩ දාගන්න හිතන්න එපා. කැත වැඩ. හරිනේ? එහෙනම් අද නවත්තනවා. ලබන සතිය අලුත් පාඩම ප්‍රිස්ම වර්තනය.